සින්දුව උකුසක් කඩේ හෝ සුස්තිය වගේ දැන් මට dextrose අන්තිය කාගල that's next door one dear bouncing like West Coast drugs ain't about nothing sex ain't about nothing chicks ain't all rotting yeah ගොඩ චණ්ඩි හැබැයි bro won't back cutting කියලා නම ආසම ජාතිය ලැටි කුට්ටිය ගනේ ඩොම කඩල නෑ පැකි hey වට්ටිය වගේ පොක අල්ලදී ඇති hey නාටි නෑ එපා කොල්ල ෆිල්ම් බලුවා ඇති hey. සෙල්ලම නතින් වදන දෙන්න කෝ කෙල්ලෝ එන්නේ දන්න නම් මුදුනේ තියන් පොල් පොල් කොල්ලෝ අපිව පෙන්නන්නේ කවුද ඇහුවොත් බෝස් කට්ටලිය 44 ගෑන් එක ඩෝප් ඇස් දෙක වහගෙන ඔතනව මල වදින තාලෙට හොලනව කඳ අනහු තොරතුරු කොච්චරක් තව මුදින්නේ තැන් තමයි පොඩ්ඩයි නම් පව කෙල් කෙල්ලෝ නම් දේශීයයි සල්ලි විදේශීයයි ආසාව වැළලෙන සෙන්න හිතේ තියන් ආසාව යෙනින් තියන් ඉන්නේ දැසමේ භාෂාව සිව්වෙලේ එක්සත් කළා වදන් කලාව රැපර් වර්ණයේ ලිමවන කේයස් වන්නම ඉන්න පිපාණියයි තේජස් ඇහක් එන්නේ බොක්කේ මස් නෑ වදිනේ වස් යක්කුත් මේ ගගනි දින්නගි මේගස්. මං තම ඒ කල්ලි කොල්ලමයි මුල් කල්ලි කොස් තමයි. මං තම ස්මෝකමයි. පවෙන කුප්පර පුංචන ඕනෙමයි මං තම හතන්නේ පවෙන හීනෙමයි මත්ද්‍රව්‍ය දාමෙ දම් මං ඔස්ටාර් මයි ඩොබ් මල්ලි වගේ බං සුස්තිය රස් තමයි සින්දු හදන එක මගේ බංරසවයි ආවේ බං මුඩට මං හුත් පස් කලයි. සින්දුව උකුසක් කඩේ හෝ සුස්තිය වගේ දැන් මට dextrose අන්තිය කාගල that's next door one dear bouncing like West Coast drugs ain't about nothing sex ain't about nothing chicks ain't all rotting yeah ගොඩ චණ්ඩි හැබැයි bro won't back cutting කියලා නම ආසම ජාතිය ලැටි. නැලවෙන්නේ පෙත්තේ මට ඕන පැත්තෙන් හිතාගන්න බැරි වෙන ලෝකම අවනන්තෙන් කියවන්නේ කට්ටි රට පුරා ඩීලින් අනේ මචං අය එද්දි පනින්න එපා පාරෙන් පාඩ පාඩ කලවම් ඩොක්ටර්ලා ගොඩයි. එකෙක් දැන් කිරයි රතු ගහ උදේට විසි වෙවි දුවයි. මොනි සුදු මොකද වෙන්නේ? ඔය පැත්තේ වරෙන් උඩ පාරේ ඉන්නේ හිල් සිටි. හොඳයි බං බඩු මං නිග අහන්නේ සෙල්ලමෙන් නඩු. අඩු කියන්න ඕනේ නෑ බඩු. අස්වරෙන් පාට නැතත් හොඳයි සුදු. ආ වදින්න යන්නේ නෑ පැයක්. ඒ ජේ වරෙන් ඉඳ ගනි මෙන් දුමක්. වදින්නේ දැන් අදින්නේ බං. කොල්ලෝ ත්‍රිවලින්නේ දුවන්නේ දැන්. ඒයි විදින්නේ ස්ලෝ අල්ලපන් ෆ්ලෝ. මං ගැන මර උනක් නන්දි දැන් කෝ. කොල්ලෝ දැන් කෝ. ප්‍රී පවර් ඩෝ. හැංගිලා බොක්ස් පිටින් පැයෙන් ඉසු. ඒ පැයෙන් ඉසු. දැන් නම් බං ප්‍රී කොල්ලොන්ට ප්‍රී. පැද්දියන් sea is a beautiful beach. I am the rich. බැල්ලියෝ මං ගැන පාටිය free. A normal the case. Police බං කේස්. වෙසකම් වැඩි බං free fucking day. Normal ම කේස්. උසාවි ඩේට්. අච්චු බං අවුරුදු ගානක කේස්. ඒ ලියලා පත්තරේ පෙන්නපන් විස්තරේ. මමනේ චක්කරේ පෙන්නනේ මන්තරේ. ෆ්‍රී ඩෙලි මං ඩොග්. BHX නම්බරේ අදින්නේ බොක්ස්. පාවෙන්නේ බ්‍රේක් ගැප් දාගෙන බම් වෙන්නේ රතු ගහ කොළ ඔතාගෙන නැලවෙන්නේ බැලි ඉඳන් උඹ මගේ සල්ලි හපා කන්නේ. කඩු ගන්නව ගම මොන වගේන්ද අඩු. කඩු ගණනාවක් තිබ්බා බං සාමාන්‍ය උරු. මං දාමට ලැබි නෑ නාවන්නේ නරි. ඔය බල්ලෝ දැන් බිරුවාට වැටෙන්න සොරි. මං සීයෙන් නම් නැතේ අපි ඉන්නේ මහන්දේ. ඔය මොනවා කිව්වත් මං යන්නේ නෑ සබ්ජෙක්ට් පුතේ. අපි දැනගත්තේ පොඩි කාලේ කුඩ්ඩන්ගේ රංගේ. මං ප්‍රී දාලා පාඩුවේ ඉන්නම් කොහන්දේ. රගේ අගේ දන්න උන් දන්නේ අතේ සතේ ප්‍රී වලින් සැපේ. ගොඩක් උන්ට මේවා වස් වගේ දැනේ. මම ඉන්න තැන කාරන්න දෙන්නේ මේ හුඩ් එකේ පාඩුවේ. දුමෙම කාමරේ මත්ද්‍රව්‍ය ආකරේ. පොලිස් බං භීෂණේ සීයෙන් ඉද්දි නම්. My boy, I'm back. Nigga. Let's go. ජීවත් වෙන දත්ත දෙන්නේ පෙන්නලා රස. කලකදි රස වෙන්නේ කලකදි වස. අකල් එක පැලවෙලා දලුලනේ ගස. කරඩුව රැගෙන මේ ගහන්නේ කස. මාතර වදේ තාම හම ජුර් ගන්දේ. හදවතේ කොල්ලෝ තාම මීගමු බන්දේ. සෙරා බෑලා ඉන්නේ ආයි සෙල්ලම ලන්දේ. නර ලෝක සුර ලෝක කරම කරන්දේ. කාලා ඉන්නේ අපේ උන්ට නහුතෙට මෝල්. ටිකක් ඉදි කොල්ලෝ මට මා එක කෝල්. කෝල් මෝල් නෙමේ ඒ කාලේ ගැව්වේ ඩෝල්. පිටිය මගේ අතේ වෙන්න යන්නේ පටි රෝල්. ගැසෙන පැත්තෙන් ලස්සන ලෝකේ කැරියෝ වෙන්න එපා. මේක බලන් ඉද්දි උස්සනවා අනිවාට එපා. සොල්ලි වේල ඉල්ල இது தெரிஞ்சுக்கோ புள்ள. நான் தொட்டு பாத்து කල්ල මේ මයිල් ආපු අල්ල ඔන්න කඩනවා දල්ල කොල්ලෝ කහනවා වල්ල. පරණ බඩු කඩේ මුගේ තිය පිය මල්ල. බබු මේකේ ඇත්ත කියයි ගත්තම කොල්ල. ඌ නෙමේ අරු කියයි ගහයම පල්ල. රෝමෙලු මක බාස් කියන්නේ සීසර්. ගෝල් දේසේ අපි අපි ආවුද පීසර්. කරමුඩි රාස් පාන් හැලි වල මෝටර්. මගේ වදන් කන හරහා මොලයට ඩෝසර්. කයෝ වෙස් ගෙන ගොරකයෝ පාලි. වටේ යන්න දින ගනි නලියති මාලි. සෙල්ලමේ තතු කියයි වැහුනම කාලි. වැර හැලි ගලවලා අන්දලා සාරි කොල්ලෝ මල් එක දාලා මේකේ කෑවා හොඳ ටික. මං බර එක දාලා සෙල්ලම ගැහුවා කන පිට. ඌ යකා වුණත් යන්න එකි යනවා බං පිට. මට ගෑනු වගේ දවසම හපනවා විට වේ. පත්තෝ පිරිලා කොල්ලෝ සරම ඉරිලා. අපි ආපු පාර දුරයි පුතේ යමන් හැරිලා. හොඳ ටික ඇතුළට මූණේ පෙරිලා. තොපි අඬ බෙර ගහද්දි රට්ටු මැරිලා. සාය කොට නෑ ඇඟ ඉන්නට ගහන ජාති උඹලා පින්නට කැටය මොකට හරක් කන්නට වැදලා වරේ පියාගේ තුනට එළිය කොහෙද චන්ද්‍රයා මේ ළඟ නමනවා අන්ධයා මූ කර්මෙට ආ වර්ගයා රියල් මල් පෝච්චි පොන්නයා. අපි ගණන් කරපුන් කුරුල්ලන් අපි මුද හැරපුන් කුරුල්ලන් එක කැරියෙක් නෑ මේකේ පවිත්‍ර මං කිව්වොත් ගැස්සයි අවිච්ච. සීතල පිච්චෙන කපල් වලට මගේ වදන් බරයි මේ බබල් වලට අර ඇදපුවා තියෙනවා ඇපල් වලට මගේ සෙල්ලම ආතල් බුලට් වලට. ජේතවනාරාමේ මල් දාලා ජූතක බමුණට ගල් ගහලා ඉතිහාසෙත් නෑ පොල් ගහලා මේ ටාගට් දාන්නේ කල් දාලා තොපි ගහන්නේ මැරිච්ච සින්දු මගේ සින්දු කොල්ලන්ට ඩෙංගු කුරු පාරක අඳුරන වංගු මේ අපතේ විලයි පංගු. තොපි මේකේ පුරණ මගේ කොල්ලෝ පුරණ කේල් පත්තේ සිරිගම් පොළ ඉන්නවා පරම තනි ගේමේ ගැමේ ඉන්නේ නැති නිසා තරඟ ඒකයි කිව්වේ මුලින්ම දැනගනින් තරම. Hey, South side. Hey, එවඩා, hey. Icy Planet, Planet, Planet. Brr, brr. Hey. Hey. Hey, hey. Hey. What are we doing? කොටා කොට්ටාවට පයින් මං ඇස් වහන් මිස් එකෙන් උස්සන්නද රයින් මං ෆෝම් නැතත් වයින් දිරවන්න ලයින් නයි හැවත් අරන් යයි පෙරලන රයිම් ඇවඩා made in China බොඩිය පෙනහළු දුම් ඇලර්ජි never race පැදපු එන්ජින් මාරයත් එක්ක සැරසී මං බ්‍රේක් නැතුව ඕවර්ටේක් කරේ දිනුව ළඟදී මග කොන්ද කඩන් ඉන්න උන්ට මගේ වදන් කැලරි පෙරහැර රන්ඩෝලි ඇවඩ කසේ අයිසි මෝලම චණ්ඩි පැටව් ගනින් ජාරු කපන්න කොන මෝලට මං පොර ජාතකේ හයට බයට ගෙදර නෝනට කවුද බොලේ අපි නොදන්න මේ උඩැක්කි කෝලම මං කෝරළේ තොපිනා ඇස් වහන් ගැව්වේ කනා මේ අපේ පැත්තේ මහ එවුන්ට උඹලා දැකලා හිනා අහෝ සාමි වායි වත නැත්තම් බායි සල්ලි තියෙනව නම් වඳුරෙක් හරි හොයන් ආයි ආයි. Hey. Hey, hey, hey. ප්‍රාන්තේ නම G A L L අගට E. නයි කූඹි වගේ නෙවෙ කෑවම සරයි දල කඩි. කරනකම් හොඳයි පහුවෙනිදට කියයි හොඳ මදි. මම නෙමේ උඹලා කියපන් කවුද ගාල්ලටම G. ගාල්ලටම G ගාල්ලටම G. මම නෙමේ උඹලා කියපන් කවුද ගාල්ලටම G. ගාල්ලටම G ගාල්ලටම G. මම නෙමේ උඹලා කියපන් කවුද ගාල්ලටම G. කොපර කොපර පිපිඤ්ඤා පස්සේ දොරෙන් දෙසඤ්ඤා කෙකර කෙකර ගාපු කිකිලි වටේ ගිහින් හිකිඤ්ඤා පැනලා ගියත් නය නයෙත් අමර හොඳම සඛී රසේ සිරිමත් කර ගහගෙන අඹු සැමි වලම නසී ගස් උඩ සිග්නල් 2G අලි ගහන කැලේ ගූජි රැප් බීට් අරන් කවි ගීලිව් මංචි ටිකිරි ඕජි හිත් නෙමේ උඹලා හොඳයි අපිට දරු කමකට හදා ගන්න චණ්ඩි ගැටව් පැටව් වරෙන් රැප් කිය කිය වඩා ගන්න කයිවා රැපා හොඳයි ගූ නැත්තන් අත්පොලේ පොඩි අක්කු නෙමේ අවට මේකේ මහා සෝන්නු මස්කරේ. ඒයි.. ඒකයි මං හිතුණු ගමන් ඩිස් කරේ. නොදන්න පොරති ලොල්ලෝ අඬති දන් නොදනිති විස්තරේ. අප්පා දෙපා සිව්පා උඹ යක්කා වුණත් මොකෝ හුත්තෝ. අත්තා මුත්තා කාලේ ඉඳන් වැල්ලේ තමයි මුතුන් මිත්තෝ. සෙල්ලම ආතල් පුවත්පතේ ඔය ටික මරදිය වට මරුව සමග වාසයක් වූ සමග දකුණේ පදිංචි. නිවෙන්නේ නැති ගින්නක් ඔළුවේ ගිනි අරන් ඉන්නේ යක්ෂයෙක් මගේ ඇතුලේ මාව ඉතෙක් කරන්. බොරු දේවල් බලන් හින මවන්නේ මිරිඟු පස්සේ රැවටුන් නැත්තම් හම්බෙන්නේ වරම්. ඒ ජීවිතේ දැක්කේ දරුණු පැත්ත තේරුම් ගත්තා ඇත්ත නැත්ත මාරයා ළඟ ඉද්දි දුවා නෑඩෝ මං නම් ගත්තා කැත. උඹලා දාන්නේ මොත්ත පෙන්නම් පිටින් හොඳ පොත්ත කිව්වා කලින් තේරුම් ගත්ති කැරකිල්ල නම් බීපන් පෙත්ත. චේන් පැනලා ඉන්නේ චේන් කරන දේවල් දන්නේ නෑ දාන්න එපා කේස් නෑ හිතේ බ්‍රේක් දෙතුන් පාරක් මං හිතන්නේ ඉවසන්නේ උඹලා තාම මගේ නරක පැත්ත දන්නේ නෑ ගෝස්තිය එක සැපේ ඉන්නේ උපරිම කාටත් චාටර් වෙන්නේ නෑ. රම්‍ය සුරම්‍ය සුභක කල්ලිය ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුභ සුර සැප නෙමේ හැම දෙයිම. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුභක කල්ලිය ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුභ සුර සැප නෙමේ හැම දෙයිම. හතර වරක් 11 44. වැටුනෑ මම අහසෙන් පොළවට. අඩියේ ඉඳන් ආවේ ඩෝ උඩටම. සතුටු වෙයන් දැන් බැනපන් පස්සේ. අපි කට ඇරියොත් උඹලට වස් වේ. කාලේ වෙනස් තාලේ වෙනස් දැන්. හොඳට හිතලා පුරවපන් හිස් දැන්. කිලුම නාදේ පුපුරන් එන්නේ විශ්වයෙන්. සාතන් පෙනේවි උඹටත් හීනෙන්. දිලිසෙන සියල්ල රත්තරන් නොවේ. යාළුවෝ දැන් අත්අඩංගුවේ. හැමදාමත් තමන් මට්ටුවේ. මං මගේ හිතත් එක්ක රණ්ඩුවේ. කොතරම් මට ආවත් බාධක. සත්තයි මම දිනනව දවසක. රතු කහ කොළ මල් පිරිච්ච ලෝකෙක හොයන් යන්නේ නෑ නොලැබෙන කලුණික. රම්‍ය සුරම්‍ය සුබ රම්‍ය සුරම්‍ය සුබ හා සුර සැප නෙමෙ හැම දෙයිම. ජීවිතේ මීටරෙන් ගහපන් ගේම ගේම ඈ කල්ලිය. රම්‍ය සුරම්‍ය සුභක කල්ලිය ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුභ සුර සැප නෙමේ හැම දෙයිම. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුභක කල්ලිය ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුභ සුර සැප නෙමේ හැම දෙයිම. හතර වරක් 11 44. අද කරන්න මසුන්නා දූලි වගේ සුළඟක් සූලි ඇවිලේ සරට ගින්න පැන්නම දෙවනි පිම්ම ඉන්නේ දෙවියෝ ගාව අල්ලන්න බෑ බං මාව කඳු පුපුරලා ගලන්නේ ලාව මාරයා නෙමෙයි මරන්නේ මාව. ජීවිතෙන් භාගයක් නාස්ති වෙලා දැන් සැහෙන දුරක් ගෙවිලා ගිහින් පලිගන්න ඕනේ මම මට කරපු දේවල් මම විහිං. වැරදුන තැන් ලිව්ව මං පොතක කළු පාටට පෑනක තුඩින්. පැරදුනේ නෑ සෙල්ලමේ මං තාම පියාඹන්නේ හඳට උඩින්. කොළඹ තාලේ මේකයි බොස්සා බලපන් අපි රියල් හම්බ කරන්නේ මිනිස්සු අපි හම්බ කරේ නෑ රුපියලක්. සල්ලි වලින් නම් මැන්නේ නෑ මං කවදාවත් චරිතයක්. කල්ලිය දාන සැප නිම කරන්න බෑ කියලා. වස විස කටේ හැමදාම නළල් ගණන් වටේ හැම හැම රෑම. බොරුවෙන් ආපු එවුනා තාමත් රඟපෑම. එල්ලුවා සෙල්ලම නේග J9 නම. රම්‍ය සුරම්‍ය සුභක කල්ලිය ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුභ සුර සැප නෙමේ හැම දෙයිම. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුභක කල්ලිය ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුභ සුර සැප නෙමේ හැම දෙයිම. හතර වරක් 11 44. උකුලන්නේ ඇස්. මේ පාදඩ කොල්ලන්ට සෙල්ලමේ තාම මං පෙන්නන්න ගත්තේ නෑ රැස්. කට හින්දා නහින්න හදන උන්ව තම අල්ලලා බඳින්නේ ගස්. මගේ වචනත් උඹට වස්. දැන්. කෑමේ සෙමෙන් එද්දි අරින්න ආවොතින් දාලාඩ වහන්නේ පස්. ගේමෙන් එන්න උඹ බයයි. දවසේ සිහියෙන් ඉන්නේ මම පැයයි. සෙල්ලමේ ගාපු ගාපු ඒවා හයයි. නිග මම මුගටියා උඹ නයයි. සුබම ඉස්සරහට තිබ්බ පයයි. ටක්කෙට මීටර් කෙලවපු අයයි. සාමෙන් බෝඩර් බැලලා ඉඳපන් ඉතුරු පොළවට කුණු කයයි. එන්නේ වගේ මම කොරෝනා. උඹව වෙලා ගනිත් අදි පොරොලා. යාළුවෙක් වගේ ළඟ ඉඳ ගේම දෙන උන්ගේ දිහා බලන්නේ මං ඔරොලා. ඕනේද රසවදන් කන පුරෝලා. උඹව අපිට යවන්නේ හරෝලා. රංචුවෙන් වහින්න යන්නේ දැන් මල්ලියේ ලැම්බාවේ දෙවනත් වෙන්නම ගොරෝලා. පුපලා ගිරිය සද්දට කිව්වට මට නම් තේරෙන්නේ වැද්දාගේ බන. ගන්නේ මං පන උඹව ඇදලා අරන්ඩෝ අල්ලලා පලන්නේ කන. කයුඹ තරඟෙට කොළ තන අත ගාලා බලපන් අව්වේ උඹේ අන. රැපක් කාලා සැපේ ඉන්න කොල්ලෝ කෙල්ලෝ ටික තමයි කීෆාගේ පන ටික. දැන් බඩු මං ගාව ඇහැර නෑ මං තාම කරවටේ අත දාලා යාළු වටන තියරි නෑ මං ගාව. පාරනේ හැමදාම ඇහැරිලා දැම්මාම කැරකෙන දෙන රොටි පඩි තද කරගෙන ඉන්නගේ ගාව. මම ඉන්නගේ ගාව. පාරනේ හැමදාම ඇහැරිලා දැන් මාම නigga දැන් බඩු මං ගාව. අල්ලගත්තා මේක පාර මං සෙල්ලමේ ගැටේ ගැහුවා උඹ ලිහපන්. පුළුවන් නම් 8යි 10ක් ඇද්දා ගැන්න කුරු රංචුව දැක්ක ගමන් දිව්වා මාරයක්. පල්ලමේ බැස්ස ගොඩක් දුර කාලයක් ඉල්ලුවේ නෑ ඩෝ දෙවියන්ගෙන් වාරයක්. ලැම්බගේ සද්දේ කිෆා වැව්වේ සෙල්ලමේ රඟපාන උන්ට දෙන්න කුසලානයක්. ඩෝ කිරල පන්න ගම බලන් ඉද්දි පෑදෙන්න ගත්තන්නේ ඉල්ලම. කොල්ලෙක්ගේ මිස්සක් ලොල්ලෙක් ගෙන්නන් ඇව්වොත් පොල්ලෙන් ගැව්වා වගේ මගේ ගැන කේලමක්. කුඩ්ඩෙක් නේ උගෙන් වෙන්න බොට්ට වාසියක් පාවලා දෙන්න එපා තුනත් කෝටියක්. සෙල්ලම කන පිට පෙරලන්න හොල්ලන්න එපා මට වැඩි කාලයක්. යෝ සමාවක් නෑ නෑඩෝ මෙදා පාර මාත්‍රාව පොඩ්ඩක් වගේ සැරයි. පරයි වගේ ඉන්නේ අපි අවුස්ස ගන්න හිතන්න එපා යකු වගේ තමයි. ලාමක ලපයි සිප්පයි ගැටව් පැටව් හැංගෙන්න දුවන්න කිෆා ගොඩක් දඟයි. පටන් ගත්තේ නෑඩෝ රැපෙන් රෙදි ගලවන්න ගත්තම උඹ ගොඩක් අඬයි. යුද්ධ ඉවරයිනේ ලංකාවේ කොරෝනා වෛරස් පැතිරෙද්දි ඉන්නේ බය වෙලා. ඇපත් නැති වෙන්න රැපක් ලිව්වා අන්න ඒක නිසා නරි ගොළු වෙලා. පොරක් නෙමෙයි මලක් ගාලා උඹ සැපේ කරක් ගැව්වේ පැය දෙකක් වෙලා. උඹ පඩි දෙකයි නැග්ගේ මම දිනු කණුව ළඟ පල්ටි ගහලා ගොඩක් වෙලා. දැන් බඩු මං ගාව ඇහැර නෑ මං තාම කරවටේ අත දාලා යාළු වටන තියරි නෑ මං ගාව. පාරනේ හැමදාම ඇහැරිලා දැම්මාම කැරකෙන දෙන රොටි පඩි තද කරගෙන ඉන්නගේ ගාව. මම ඉන්නගේ ගාව. පාරනේ හැමදාම ඇහැරිලා දැම්මාම nigga දැන් බඩු මං ගාව. Yeah, calm, but to say, බලදෝ, game over. Yeah. දඩයම පස්සේ පානං අපි එන්නේ බාලමෙන් සුවඳට ඒව අල්ලමින් අපිව දැක්කො දුවපාන් දැක්කො දැක්කො දුවපාන් අඩෝ මෙල්ල වෙන්නේ අපි සත්තකින්. හැප්පුණොත් පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්න ඒක රස් නෙමේ. හේ පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ game over. සාදරෙන් ආදරෙන් අන්ධකාරයට පිළිගන්නවා කතාවක් නෙමෙයි මේක සුරංගන. ආයෙමත් ආවපා මං ඔලු 10 රාවණ මං දානේ දිව්‍ය ලෝකේ සාදේ දෙවියන්ගේ වේදිකාවේ රංගන. මාර පොරවල් මාර කුරුවල් නටයි අමුතු වන්න ඒක මං එන්නේ භූමිකම්පාවක් වගේ තලෙ හොල්ල මේකයි වෙන්නේ එන්න යාළු මං කියලා දෙන්න. මේක කරන විදිය සෙල්ල මුන් දිව්‍ය ලෝක පෙන්න රවට්ටන් චුටි කෙල්ල රස්තියාදු කොල්ලකෝ ගෙමර සද්දෙ දෙන්නකෝ හැදෙන වැඩ රංගිය පාර ශිල්ප හොඳට පුරුදු හුරුමේ කොළඹ ඩෝ අඩි තියෙන ආර තලෙ වෙනස් කරන්න නෝ උඹලට හොඳ කරන්න බැරි ලෙඩක් නේ මං කරන්නේ බෝ. වදන් ගලන්නේ වගේ ලාවේ කියන්නේ මං ආයෙත් ආවා මතක වෙනස් මොකද උන්න ගැම්ම කවදාවත් මත් එක්ක මුද ගිලිලා ආයෙමත් ගොඩ ආවා මං ගන්න මේ ලංකාවම රැප් සාගරේ නාවා. වෙනකන් පාදම් වෙනකන් මාන් මත් වෙනවා දන් දන් දෙන්නේ. ඉස්සර නම් දත් දෙන්නේ කෙල්ල නමත් වෙන දේවල් එදා සෙල්ලමෙන් තමයි අල රත් වෙන්නේ. හැප්පුණොත් පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්න ඒක රස් නෙමේ. හේ පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ game over. ඔඩ ඔඩ පැන්නොත් අපි බෝඩ ඇඟේම බාගනි කෝඩ උඹ වෙනවද මෝඩ ඒ තරම් චොඩ දුදෝඩ හමාර හේ රෝඩ ආවත් මුරු ගසම් කෝඩ අපි වදන් කන්න කෝඩ ආයෙමත් උඩ හති නෑ පැන් තුඩ පාරෙන් පත් වුණ අහසින් වැඩ මුව මොත් ජෙසි තුරන් කොයි සෙවි උපර් ගොඩ එද්දි මුද මොර දේවි कुड़ अब सारे लड़कियां जान देती मुझ पर वाची लेती तो देता हूँ मैं भी कुदर 26 උමර් ලංකාවේ පිස්සුව මම්මගේ වගේ අන්තිම ලේ බින්දුව इस जंगल में शेर के सामने आने पे मरता है सुअर खतरा तो है तुझ पर माकर सबके आंखें मुझ पर. මං දන්නේ රුවල් මමයි හකුළුවන්නේ. තාත්තා වගේ මයිලු මං. අධිවේගී වුණා අවිවේකී වුණා. ගමනක් මිසක් තැන ලෙසි වුණා. මරලත් පිටක් ආයේ වී වුණා. වචනත් 20ක් වෙය හෙළිය වුණා. ගලපද්දි කොලේක මොලේ දිය වුණා. අතටත් කතක් වැහෙයි වෙසි වුණා. කවදත් කටත් වඩා සංවේදී වුණා. අදටත් බැලි ළඟින් දනි ඒකී වුණා. විදේශීය වුණා ඒත් දේශීය වුණා. විදේශීය රුවා ඒත් දේශීය ගුණා. ඇපොතේ තියන් ඉන්නේ වෙල්ල දඟේරියක් මුල. උඹ වගේ සියක් මැරෙන්නේ මගේ පේලියක් උඩ. මැද පස්සේ පානං අපි එන්නේ බාලමෙන් ලේ සුවඳට ඉවල්ලමින් අපිව දැක දුවපාන් දැක දැක දුවපාන් අඩෝ මෙල්ල වෙන්නේ අපි සත්තකින්. හැප්පුණ පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ. ළඟ ඇවිලෙන්නේ ගින්න ඒක රස් නෙමේ. හේ පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ. Game over.